Good morning හැමෝටම. Welcome back to my YouTube channel. හම්බන්තොට vlog එකේ part 2 තමයි අද මම අරගෙන ආවේ. අද අපි travel එකේ දෙවෙනි දවස. ඔන්න අද අපි යන්නේ හම්බන්තොට bird park එක බලන්න. හම්බන්තොට vlog එකේ part 1 බලපු නැති අයට description එකේ link එක add කරලා තියෙනවා. අමතක නොකර ගිහින් බලන්න. හොටෙල් එකෙන් පිටත් වෙලා අපි දැන් මේ bird park එකට යන ගමන් අපි හොටෙල් එකෙන් එනකොට නම් ටිකක් පරක් වුණා. දැන් නම් වෙලාව උදේ 11:00 වගේ. යන අතරමඟදී අපිට සිමෙන්ති ෆැක්ටරි එක මේ විදිහට බලන්න පුළුවන් වුණා. part 1 එකේදීත් ඔයාලා දකින්න ඇති අපි හොටෙල් එකට ගියේ සිමෙන්ති ෆැක්ටරි එක පහු කරගෙන. සිමෙන්ති ෆැක්ටරි එක ඇතුලේ බලන්න දෙනවද කියලා හරියටම මම දන්නේ නැහැ. නමුත් අපිට යන ගමන් හම්බුණා මෙන්න මේ වගේ ලොකු සෝලර් සිස්ටම් එකක් තියෙන තැනක්. අක්කර ගානක් දුරට මෙන්න මේ වගේ ලොකු සෝලර් සිස්ටම් එකක් තිබුණා. බර්ඩ් පාක් එකට යන අතරමඟදී ඔයාලට මෙන්න මේ වගේ ප්ලේසස් දකින්න පුළුවන්. ඒ වගේම ඔයාලට හම්බන්තොට මේන් රෝඩ් එකෙන් හැරුණට පස්සේ හැම තැනදීම කිලෝමීටර් ගාන ලකුණු කරලා බර්ඩ් පාක් එකට තව කොච්චර දුරද කියන බෝඩ් දකින්න පුළුවන්. ඔන්න ඉතින් දැන් අපි බර්ඩ් පාක් එක ළඟට ඇවිත් ඉන්නේ. ඔයාලට පේනවා ඇති සෙනඟ ගොඩක් හිටියා. අපිට කායක පාක් කරන ටිකක් එහාට යන්න වුණා. ඉතින් අපි කායක පාක් කරලා බර්ඩ් පාක් එක ඇතුළට ගිහින් බලමු ඇතුළේ view එක මොන වගේද කියලා. කායක පාක් කරලා ඔන්න අපි බර්ඩ් පාක් එක ඇතුළට ආවා. අපි ටිකට් ගත්තා. ටිකට් එක එක්කෙනෙක්ට 900ක් වුණා වැඩිහිටියෙක්ට. මෙන්න මේ විදිහට තමයි ඉතින් entrance view එක තියෙන්නේ. අපි ඇතුළට ගිහිල්ලා බලමු මොන වගේද ඇතුළේ view එක කියලා. ඇත්තටම හරිම ලස්සනයි, හරිම පිරිසිදුයි. නීට් එකට යාලා ඒ තැන මේන්ටේන් කරගෙන යන දකින්න කෙනෙක්ට ආස හිතෙන විදියට ඇත්තටම බර්ඩ් පාක් එක හදලා තියෙනවා. වීඩියෝ එකේ බලන ඔයාලටත් පේනවා ඇති කොච්චර ලස්සනද මේ එන්ට්‍රන්ස් view එක කියලා. අපි ඇතුළට ගිහිල්ලා ඇතුළේ ඉන්න බර්ඩ්ස්ලා බලන ගමන් වීඩියෝ එක එන්ජොයි කරමු. බර්ඩ් පාක් එක ඇතුළේදී අපිට දේශීය මෙන්ම විදේශීය කුරුළු වර්ග ගොඩක් දකින්න පුළුවන්. මෙන්න මේ විදිහට මැකෝලා, එමු, එතකොට පැස්බරාලා විවිධ වර්ගයේ ගොඩක් කුරුල්ල මෙතන ඉන්නවා. ඉතින් බර්ඩ් පාක් එක බලන්න එන ඔයාලා බර්ඩ් පාක් එක බලන්න ඔයාලගේ සම්පූර්ණ දවස තියාගන්න අමතක කරන්න එපා. මොකද මේක ලොකු ඒරියා එක තියෙන බර්ඩ් පාක් එකක්. දවසින් භාගයකටත් වඩා යන මෙතන ඇවිදින්න. එහෙම කියන්න විශේෂ හේතුව මොකද අපේ සම්පූර්ණ දවසම ගෙවුනේ බර්ඩ් පාක් එකට. අපේ ට්‍රැවල් එකේ දෙවෙනි දවස අපිට සම්පූර්ණයෙන්ම බර්ඩ් පාක් එක ඇතුළේ තමයි ගෙවන්න සිද්ධ වුණේ. ගොඩක් ලොකු ඒරියා එක ඇවිදින්න තියෙන නිසා ටිකක් මහන්සි දැනුණත් ඇවිදින්න අමාරු අයට උනත් තව ඔප්ෂන් එකක් තියෙනවා. මොකද මෙන්න මේ වගේ vehicles තියෙන බර්ඩ් පාක් එකේ එතනට වෙනම ගාණක් දෙන්න ඕන. මං හරියටම ගාණ නම් දන්නේ නැහැ. කොහොම හරි ඇවිදින්න කම්මැලි මහන්සි අයට අන්න ඒ වගේ පොඩි vehicles අරගෙන මුළු බර්ඩ් පාක් එක පුරාම ඇවිදින්න පුළුවන්. ඒ වගේම මේ හම්බන්තොට බර්ඩ් පාක් එකේ තව එක විශේෂත්වයක් තියෙනවා. ඒ විශේෂත්වය මොකක්ද කියලා ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. බර්ඩ් පාක් එකේදී අපිට මෙන්න මේ විදිහට කූඩුව ඇතුළට ගිහිල්ලා බර්ඩ්ස්ලා මේ විදිහට අපේ ඇඟේ තියාගෙන ෆොටෝස් ගන්න පුළුවන්. ඉතින් අපි තුන්දෙනාත් ඒක try කරා. එක්කෙනෙක්ට ටිකට් එක රුපියල් 1000ක් වෙනවා. එයාලා අපිට කැමති තරම් ෆොටෝස් ගන්න අවස්ථාවක් දෙනවා. මෙන්න මේ විදිහට තමයි අපි අලුත් අත්දැකීම එන්ජොයි කරේ. මෙතන ලොකු ක්‍රවුඩ් එකක් ඉන්නවා මේ විදිහට ඇවිත් ෆොටෝස් ගන්න. ඉතින් ටිකට් එක එක්කෙනෙක්ට රුපියල් 1000යි මෙතනදී. අපිත් ඉතින් ෆොටෝස් අරගෙන ඊට පස්සේ ගියා බර්ඩ් පාක් ඉතුරු තැන් බලන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි බර්ඩ් පාක් එකේ අන්තිම කොටස් ටික තියෙන්නේ.
මෙතනදිත් අපිට පැස්බරාලා දකින්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි බර්ඩ් පාක් එකේ අන්තිමම කොටසේ view එක තියෙන්නේ. මේ තින් මම ඔයාලට කලින් කිව්ව වෙහිකල් එක. ඉතින් බලමු view එක. කියන්න ඕන විශේෂම දෙයක් තමයි මෙතන හරිම පිටිසුදුයි. මේ බර්ඩ් පාක් එකේ කාර්ය මණ්ඩලය මං හිතන්නේ කූඩු දවස ගානේ පිරිසුදු කරනවා. මොකද අපි දැක්කා එයාලා කූඩු අස් කරනවා, අතු ගානවා, කෑම අස් කරනවා, අලුතෙන් කෑම දානවා, ඒ වගේම වතුර අලුත් කරනවා. ඉතින් මේ සතුන්ට ගොඩක් හොඳින් සලකනවා කියලා දකින්න පුළුවන් දැනෙනවා ඒ පරිසරය දැක්කම. මෙතනදිත් අපි දැක්කේ මේ පරිසරය ගොඩක් රස්නේ. ඉතින් මේ පැස්බරාලට මෙන්න මේ විදිහට එයාලා වතුර ස්ප්‍රේ කරනවා. ඒ පරිසරේ කියන්නේ එයාලට ඒ රස්නේ අඩු කරන්න වතුර විදලා එයාලව සිසිල් කරන විදිය මෙන්න මේ විදිහට අපිට දකින්න පුළුවන් වුණා. ඊට පස්සේ ඉතින් අපි බර්ඩ් පාක් එකෙන් එළියට ඇවිල්ලා මෙන්න මෙතනට ආව නාන්න කියලා. ඉතින් මේ ඇලෙන් අපි නාලා විනෝද වෙලා ඊට පස්සේ අපි ගෙදර යන්න තමයි කට්ටියම ලේස්ති උනේ. කොහොම හරි අපි ගෙදර යනකොට රෑ වුණා. මම vlog එක දිගටම කරගෙන ගියේ නෑ. යන අතරමඟදී නම් මට වීඩියෝස් ගන්න උනේ නැහැ. ඉතින් මේ විදිහට අපි නාලා පිටත් වුණා ගෙදර යන්න. යන අතරමඟදී අපි දන්සල් 2-3කිනුත් කෑවා. මොකද අද පොයේ දවසක්. vlog එක බලද්දී නම් ගොඩක් දවස් ගිහින්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙනකන් ගිහින් එන්නම්. bye bye ඔයාලට. Don't forget to subscribe my YouTube channel.